ක්‍රීම් කඩෙන් අරන් බීට් කරලා ගන්න එක ගොඩක් ලේසියිනේ. ඒ වුණාට ගොඩක් අයට මේ දවස්වල විප් ක්‍රීම් හොයාගන්න නැති වෙන්න පුළුවන්. ඒකින්ද මම කියලා දෙනවා විප් ක්‍රීම් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. මේක හරිම ලේසි. බලමු කොහොමද හදන්නේ කියලා. මේකට ඕන වෙනවා ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක්, වතුර කෝප්ප 4න් එකක්, ජෙලටින් ග්‍රෑම් 10ක්, අයිසින් සුගර් ග්‍රෑම් 20ක්. අයිසින් සුගර් නැත්නම් ඔයාලට සීනි පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ භාජනයකට අපේ වතුර කෝප්ප 4න් එක එකතු කරන්න. ඒකට ජෙලටින් ග්‍රෑම් 10 දාලා චුට්ටක් දිය කරගන්න. දිය වුණාට පස්සේ ලිප ඔන් කරන්න. අඩු ගින්දරේ වතුර චුට්ටක් හිඳනකම් මේක තියාගන්න. වගේ ටිකක් ලොකු බෝල් එකක් ගන්න. දැන් මම මේකට කිරි කෝප් එකයි අයිසින් සුගර් ග්‍රෑම් 20යි දී කරගත්ත ජෙලටින් ටිකයි එකතු කරනවා. විස්ක් එකකින් මේ විදිහට බීට් කරගන්න. ඊට පස්සේ මේ වගේ රැප් එකකින් වහලා ෆ්‍රිජ් එකේ යට කොටසේ විනාඩි 45ක් පැයක් වගේ කාලයක් තියාගන්න. දැන් මේ පැයකට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් කිරි ටික සෙට් වෙලා තියෙන්නේ. අපි දැන් බීට් එකකින් අඩුම ස්පීඩ් එකකින් මේක විනාඩි 15ක් විතර බීට් කරගමු. ටික වෙලාවක් බීට් කරද්දි මෙන්න මේ විදිහට පේන ගතියක් එනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ විපින් ක්‍රීම් එක ගොඩක් ක්‍රීමි ගතියට ඇවිල්ලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න මේක ඕවර් බීට් කරන්න හොඳ නැහැ. එහෙම වුණොත් ආයේ දිය ගතියට එන්න බලනවා. මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකක් තියෙද්දි බීට් කරන එක නවත්තන්න ඕනේ. ඉතින් මේ රෙසිපි එකට ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරන්න, videos like කරන්න, share කරන්න. මේ වගේ වීඩියෝ එකකින් අපි එහෙනම් ආයෙත් හම්බෙමු.